ජපානයේ එක්තරා ඈත ගම්මානයක තරුණ සෙන් මාස්ටර් කෙනෙක් ජීවත් වුණා. හරිම සුන්දර ගම්මානයක. ඉතින් මේ මාස්ටර්ට විශාල බුද්ධියක් තිබිලා තියෙනවා තරුණ වුණාට. මිනිසුන්ගේ මනසේ ඇති වෙන ප්‍රශ්න වලට සාධාරණ විදිහට විසඳුම් හොයලා දෙන්න, උත්තර සපයලා දෙන්න. ඉතින් මේ ගම්මානයට ඈතින් පිහිටපු ගම්මානයක ඉන්න එක මිනිස්සෙකුට මේ මාස්ටර් ගැන දැනගන්න ලැබෙනවා. ඉතින් ඔහුගේ හිතේ කාලයක් තිස්සේ තියෙන ප්‍රශ්නයක් විසඳගන්න මේ මිනිස්සයා මේ මාස්ටර් හොයාගෙන එනවා. හොයාගෙන ඇවිල්ලා මාස්ටර් මුණ ගැහෙනවා. ඉතින් මාස්ටර් බොහොම සාදරයෙන් පිළි අර ගන්නවා. ඊට පස්සේ මේ මිනිස්සයා කියනවා මාස්ටර් මම ඔබව දුර බැහැර ඉඳලා හොයාගෙන ආවේ. අවුරුදු ගාණක් තිස්සේ මගේ හිතේ තිබුණු ප්‍රශ්නයක් ඔබෙන් අහලා විසඳුමක් ගන්න. ඒ තමයි මම කොහොමද මගේ මනස උපරිමයෙන් පාවිච්චි කරන්නේ. මගේ මනසේ පොටෙන්ෂල් එක සම්පූර්ණයෙන්ම 100%ක් පාවිච්චියට ගන්නෙ කොහොමද කියන එක මට දැනගන්න ඕනි කියලා මේ මිනිස්සයා අහනවා. ඉතින් මාස්ටර් බොහොම සංසුන්ව hina වෙලා මේ මිනිස්සයාට කියනවා අපි පොඩ්ඩක් මේ ගම වටේ තියෙන කැලේ ඇවිදින්න යමුද කියලා. ඉතින් මේ මිනිස්සයාත් දැන් යනවා හා කියලා. ඉතින් මේ යන ගමන පුරාවට මාස්ටර් එකම වචනයක්වත් කතා කරන්නේ නැහැ. බොහෝම නිහඬව තමයි යන්නේ. ඉතින් මේ නිහඬකම අර මිනිසයාට ඉවස ගන්න පුළුවන් උනේ නැහැ. මොකද ඔහුගේ ප්‍රශ්නේ ඇහුවේ බොහොම ඉක්මන් උත්තරයක් බලාගෙන. නමුත් ඉතින් කරන්න දෙයක්වත් නැති නිසා මේ මිනිසයා නොයිවසිල්ලෙන් මාස්ටර් පිටුපස්සෙන් යනවා. ඉතින් ටික දුරක් ගියාට පස්සේ කැලේ මැද තියෙන එක පොකුණක් ළඟ මාස්ටර් නතර වුණා. නතර වෙලා මේ මිනිසයාගෙන් මාස්ටර් අහනවා අර පොකුණ පෙන්නලා අහනවා ඔබට මේ පොකුණේ මොනවද පේන්න තියෙන්නේ කියලා. ඉතින් මේ මිනිසයා මේ පොකුණට එබිලා ඔහු කියනවා මට මාළු බොහොම සැහැල්ලුවෙන් පීනනවා පේනවා. ඒ වගේම මගේ ප්‍රතිබිම්බයත් බොහොම පැහැදිලිව මේ වතුරේ තියනවා පේනවා කියලා කියනවා. ඊට පස්සේ මාස්ටර් ඒකට ඔළුව වනලා මාස්ටර්ගේ අතේ තිබුණු ගල් කැටයක් මේ මිනිසයාට දෙනවා මේ ගල් කැටේ පොකුණට විසික් කරන්න කියලා. ඉතින් ඔහුත් ඒ විදිහටම කරනවා. ඉතින් මේ මිනිසයා මේ ගල් කැටේ පොකුණට දැම්මට පස්සේ ඒ කැළඹිල්ල නිසා වතුර කැළඹෙන්න ගන්නවා රැලි ගහන්න පටන් ගන්නවා. එතකොට ඒ කලබලය නිසා පොකුණේ හිටපු මාළුත් කලබල වෙලා සීසීකඩ විසිරලා යන්න පටන් ගන්නවා. ඒ වගේම ඔහුගේ ප්‍රතිබිම්බය විකෘති වෙලා තමයි පේන්න ගන්නෙ. ඊට පස්සේ මාස්ටර් අහනවා දැන් ඔබට මොනවද පොකුණේ පේන්නේ කියලා. ඉතින් එතකොට මේ මිනිසයා කියනවා වතුර සංසුන් නැහැ, සාමකාමී නැහැ, කැළඹිලා තියෙන්නේ. මාළුත් ඒ කැළඹිල නිසා කලබලයටපත් වෙලා සීසීකඩ පීනනවා. ඒ වගේම මගේ ප්‍රතිබිම්බයත් කලින් වගේ නෙමෙයික විකෘති වෙලා තමයි පේන්නේ කියලා කියනවා. එතකොට මාස්ටර් hina වෙලා කියනවා එහෙනම් මගේ යාළුවා ඔබට තේරෙනවද අපේ මනසත් හරියට මෙන්න මේ පොකුණ වගේ. ඒක නිශ්චලව සංසුන් වෙලා තියෙද්දි තමයි අපිට මනසේ තියෙන දේවල් සියල්ලම ඕනිම දෙයක් පැහැදිලිව දැක ගන්න පුළුවන් වෙන්නේ. හරියට මේ පොකුණේ වතුර නිශ්චලව තියෙද්දි මාළු ඒ වගේම පොකුණේ පතුලේ තියෙන ඕනිම දෙයක් සහ ඔබේ රුව පවා පැහැදිලිව පේන්නේ මේ පොකුණේ වතුර නිශ්චල වෙලා තිබුණොත් විතරයි. හැබැයි ඔබ හිත කරදර ගන්නවා නම් ආශාවන්ගෙන් හිත අවුස්ස ගන්නවා නම් ඉවසීමක් නැතුව නොඉවසිලිමත් කමෙන් හිත අවුස්ස ගන්නවා නම් ඒකෙන් මනස නොසන්සුන් වෙනවා කලබල වෙනවා. එතකොට මනසේ තියෙන පැහැදිලිකම නැතිලා යනවා. එතකොට ඔබේ මනසේ ඔබට වැඩ ගන්න ලේසි වෙන්නේ නැහැ කියලා කියනවා. එතකොට මේ විදිහට තමයි මාස්ටර් උත්තර දෙන්නේ. මේ උත්තරෙන් මේ මිනිස්යාට තේරුම් යනවා කාරණාව අපේ මේ මනසේ තියෙන සම්පූර්ණ විභව ශක්තිය පාවිච්චි කරන්න ඕනි නම් කෙනෙකුට සම්පූර්ණ පොටෙන්ෂල් එකකින් වැඩ ගන්න ඕනි නම් අපි මුලින්ම කරන්න ඕනි අපේ මනස නිශ්චල කරන්න ඕනි සංසුන් කරන්න ඕනි. ඒකට ලොකු ඉවසීමකුත් ඕනි කියලා තේරුණා. අපිට හදිසි තිබුණු පළියට මනස නිශ්චල කරන්න බෑ. එතකොට මෙතන තියෙන වැදගත්ම කාරණය තමයි දැන් මේ පොකුණටනේ මේ මාස්ටර් අපේ මනස උපමා කරන්නේ. දැන් පොකුණේ වතුර නිශ්චල කරන්න නම් අපි මොකද්ද කරන්න ඕනි? වැදගත්ම කාරණේ තමයි මෙන්න මේක. මොකද බොහෝ දෙනෙක් මේ උගන්වන ඉගැන්වීම් වලින් වැරදි වැටහීම් අරගෙන තියනවා මේ මනස හදනවා කියන එක ගැන. ඉතින් මේ සෙන් කතාවේ තියෙනවා හරි ලස්සන පොයින්ට් එකක් ඒකට. දැන් මේ පොකුණනේ මාස්ටර් උපමාවට ගන්න අපේ මනසට. එතකොට මේ පොකුණේ වතුර කැළඹිලා තියෙනවා නම් පොකුණේ වතුර රැලි ගහනවා නම් අපිට මේ පොකුණේ වතුර ටික නිශ්චල කරන්න සංසුන් කරන්න අපි මොකද්ද කරන්න ඕනි කියලා බලන්න. අපි මේක නිශ්චල කරන්න ඕනි කියලා මේක සංසුන් කරන්න ඕනි කියලා මේක රැලි ගහන එක නවත්තන්න ඕනි කියලා මොනම දෙයක් හරි කරන්න ගියොත් වෙන්නේ මොකද්ද? පොකුණේ වතුර ටික තවත් කැළඹෙන එක විතරයි වෙන්නේ.
අපිට කරන්න තියෙන්නේ එකම එක දෙයයි. ඒ මොකක්ද? පොකුණේ වතුර කැළඹිලා තියෙනවා කියලා දැකගෙන. පොකුණේ වතුර රැලි ගහනවා කියලා දැකගෙන. පොකුණේ වතුර සංසුන් නෑ, නිශ්චල නෑ කියලා දැකගෙන. අපිට තියෙන පොකුණේ පැත්තකට වෙලා ඉඳගෙන වතුර ටික දිහා බලන් ඉන්න විතරයි. ඒක පොකුණ විසීම වතුර ටික වතුර විසීම නිශ්චල වෙනවා, සංසුන් වෙනවා. රැලි ගහන එක නැති වෙනවා. ඒ වගේම දෙයක් තමයි අපේ මනසෙත් සිද්ධ වෙන්නේ. අපේ මනස හිත කරදර වලින් කැළඹිලා තියෙනවා නම්, අපේ මනස ආශාවන්ගෙන් කැළඹිලා තියෙනවා නම්, ද්වේෂයෙන් කැළඹිලා තියෙනවා නම්, ඉවසීමෙන් කැළඹිලා තියෙනවා නම්, අපි කරන්න ඕනි බොරුවට මේ හිත හදපු මිනිස්සු වගේ ඒක නෑ වගේ රඟන්න හදන එක නෙමෙයි. අපි දන්නවා නම් අපි තාම රහත් වෙලා නැහැ කියලා අපේ මනසේ මේ කැළඹිලි හට ගන්නවා වරින් වර. අපේ මනසේ ආශාවන්, ද්වේෂයන්, නොයවසිලිමත්කම්, ඊර්ෂ්‍යා, කෝකකම්, මාන්නක්කාරකම් මනසේ එනවා. ඒකෙන් මනස ඇවිස්සෙනවා. එතකොට කරන්න ඕනේ බොරුවට රඟපාන එක නෙමෙයි. මේ නිවන් මඟ කියලා කියන්නේ මේක පුහුණු වෙනවා කියලා කියන්නේ මේ පුහුණුවට එනවා කියලා කියන්නේ භාවනා කරන්න එනවා කියන්නේ කෙලෙස් නැති කරලා එන එකක් නෙමෙයි. අපි මේ පුහුණුවට එනවා කියන්නේ මේ කෙලෙස් තියෙනවා. අපි මේක දැනගන්න එන්නේ. මොකද අපේ රටේ මිනිස්සු හිතන් ඉන්නේ මේ භාවනා කරන්න මිනිස්සෙක් පටන් ගත්තොත්, හිත හදාන්න මිනිස්සෙක් පටන් ගත්තොත්, කවුරු හරි කෙනෙක් తాවකාලිකව භාවනා රිට්‍රීට් එකකට ගියොත්, කවුරු හරි කෙනෙක් පැවිදි වුණොත්, එදා ඉඳලා එයාගේ මනසේ කෙලෙසයක් හට ගන්නම බෑ කියලා තමයි අපේ මිනිස්සු හිතන් ඉන්නේ. එච්චරටම අන්තවාදී සම්ප්‍රදාය අනුකූල මිනිස්සු ඉන්නේ. අපි මේකට බහින්නේ, අපි මේ භාවනා කරන්න එන්නේ, අපි මේ රිට්‍රීට් එකකට යන්නේ, අපි මේ පැවිද්දකට එන්නේ, අපි මේ සෙන්ටර් එකකට යන්නේ. හිත හැදුවා නම් එතෙන්ට යන්න ඕනේ නෑනේ. අපි rahat වෙලා නම් ඉන්නේ, අපේ මනසේ කෙලස් ටික අයින් වෙලා නම් තියෙන්නේ, මනස නිශ්චල වෙලා නම් තියෙන්නේ, සංසුන් වෙලා නම් තියෙන්නේ. අමුතුවෙන් රිට්‍රීට් එකකට යන්න ඕනිද? අමුතුවෙන් භාවනා මධ්‍යස්ථානකට යන්න ඕනිද? අමුතුවෙන් පැවිදි වෙන්න ඕනිද? නෑ. ඒ නිසා ඒකවත් තේරුම් ගන්න බැරි මිනිස්සු ඉන්නේ අපේ රටේ ගොඩක් වෙලාවට. ඒ නිසා මතක තියාගන්න මේ භාවනා කරන්න ගිහපු පළියට මිනිස්සු rahat වෙන්නේ නෑ. මිනිස්සු රිට්‍රීට් එකට ගිහපු පළියට rahat වෙන්නේ නෑ. මිනිස්සු පැවිදි වුණු පළියට rahat වෙන්නේ නෑ. අපි එතනට යන්නේ මනස කියන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්න. ඒතර අපි කරන්න ඕනේ මේ මනසේ ද්වේෂයක් එන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මනසට රාගයක් එන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මනසේ හිත කරදර ගන්න පුළුවන්, වොරි වෙන්න පුළුවන්, විඳවන්න පුළුවන්, පසුතැවෙන්න පුළුවන්, දුක් එන්න පුළුවන්, අඬන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. අපිට කරන්න තියෙන්නේ අර පොකුණේ කැළඹිල්ලක් හට ගන්නවා වගේ මනස කැළඹිලා කියලා ඉස්සෙල්ලා දැනගන්න ඕනේ. එක්ක රාගයෙන් කැළඹිලා, එක්ක ද්වේෂයෙන් කැළඹිලා, එක්ක ඊර්ෂ්‍යාවෙන් කැළඹිලා, එක්ක මාන්නෙන්, ගෝකකමෙන් මොකක් හරි කමක් නැහැ. ඒක ස්වභාවිකයි. මතක තියාගන්න මනසක රාග, ද්වේෂ, ඊර්ෂ්‍යා, මද, මාන්න, ගෝකකම් මේවා ඇති වෙන එක ස්වභාවිකයි. මේක අස්වාභාවික නෑ. ඒව ඇති වෙන්න බෑ කියලා හිතන එක තමයි මිනිසුන්ගේ අස්වාභාවිකත්වය. ඒ මිනිස්සු ස්වභාවික නෑ. ඒගොල්ලෝ අස්වාභාවිකයි. ඒගොල්ලෝ කෘතිමයි. ඒගොල්ලන්ගේ මනස විකෘති වෙලා තියෙන්නේ. මොකද එයාලා හිතනවා මනසක ඒව අට ගන්න බෑ කියලා. ඒ නිසා අපි මුලින්ම කරන්න ඕනේ තමන්ගේ මනස විවෘත කරලා තියන්න ඕනිම කෙලෙසයකට එන්න. රාගයකට එන්න, ද්වේෂයකට එන්න, ඊර්ෂ්‍යාවකට, මාන්නයකට එන්න ඉඩ දෙන්න. ඉඩ දීලා ඒක කැළඹෙන එක නවත්තන්න අපිට බෑ. කැළඹෙනවා. අපිට කරන්න තියෙන්නේ කැළඹුණොත් ඒක නිශ්චල වෙන්නේ කොහොමද කියන ක්‍රියාවලිය දැනගන්න. ඒක නිශ්චල කරන්න තියෙන්නේ අර පොකුණේ පැත්තකට වෙලා පොකුණ සංසුන් වෙනකන්, නිශ්චල වෙනකන්, ඇඟිල්ලක්වත් ගහන්න නැතුව, මුකුත්ම කරන්නේ නැතුව පාඩුවේ බලන් ඉන්නා වගේ අපේ මනසේ මේ වෙලාවේ හටගෙන තියෙන්නේ මොන වගේ කෙලෙසයක්ද කියලා දැනගෙන ඒක දිහා බලන් ඉන්න විතරයි. ඒක විසින්ම සංසුන් වෙනවා. ඒක විසින්ම නිශ්චල වෙනවා. අපිට කරන්න කිසිම දෙයක් නැහැ. ඔච්චරයි භාවනාව කියන්නේ, ඔච්චරයි නිවන් මඟ කියන්නේ. හැබැයි එක වතාවක් කැළඹුණු මනස නිශ්චල වෙනකන් බලන් හිටියා කියලා ආයෙ කැළඹෙන්නේ නැහැ කියන්න බෑ. මොකද තාවම අපේ මනසේ ස්ථීරව කෙලෙස් ප්‍රහාණය වෙලා නැති නිසා. ඒක ස්ථීරව කෙලෙස් ප්‍රහාණය වෙන මොහොතක් එනවා. එතනට එනකන් අපිට මේක 100,000 නැවත නැවත කරන්න ඕනේ. එතකොට අපේ මනස මේ විදිහට නිශ්චල වෙනකන් අපිට බලන් ඉන්න පුළුවන් වුණොත් අන්න ඒ නිශ්චල මනසෙන් අපිට උපරිම වැඩ ගන්න පුළුවන්. මනසේ උපරිම ශක්තිය එතනදී තියෙනවා. අපිට එතනදී වැඩ ගන්න පුළුවන් මනසෙන්. ඉතින් රහතන් වහන්සේගේ මනස තමයි 100%ක්ම මනසේ විභව ශක්තිය පාවිච්චි කරන්න පුළුවන් තැන. 100%ක්ම මනසේ පොටෙන්ෂල් එක යූස් කරන්න පුළුවන් තැන. ඉතින් අපි මේ එතනට යන්නේ හැමින්. ඒ නිසා හදිස්සි වෙන්න එපා. බොරුවට ලේබල් ගහගන්න යන්න එපා. දඟලන්න එපා. තමන්ට කෙලෙසයක් ආව නම් ආව කියලා බාර ගන්න. ඒක බාර ගන්න වෙනම පෞරුෂයක් තියෙන්න ඕනේ. තමන්ගේ මනසේ කෙලෙසයක් හටගත්තා කියලා බාර ගන්න බැරි එක දුර්වලකමක්. පෞරුෂයේ හීනකමක්. ඒ නිසා තමන්ගේ මනසේ කෙලෙසයක් ඇවිල්ලා කියලා දැක ගන්න එක, දැනගන්න එකම විශාල පෞරුෂයක්. ඉතින් ඒ නිසා ඔබට ඔබේ මනසින් වැඩ ගන්න ඕන නම් ඔබ ඉස්සෙල්ලම කරන්න ඕනේ මේක බලෙන් සංසුන් කරන්න යන්න බෑ. එතකොට තවත් කැළඹෙනවා. මනස නොසන්සුන් වෙලා නම් ඒ බව දැනගන්න අංක 1.
අංක 2 ඒක සංසුන් වෙනවා ඒක විසින්ම. එතෙක් ඉවසීමෙන් බලන් ඉන්නයි පුරුදු කරන්න ඕනේ. මේ බලන් හිඳීම තමයි ඇත්තටම භාවනාව කියන්නේ. වෙන මොකුත් නෙමෙයි. ඔබ්සර්වේෂන් එක, නිරීක්ෂණය. මේ බලන් හිඳීම තමයි ඇත්තටම භාවනාව කියන්නේ. අපිට බලන් ඉන්න බැරිකම තියෙන්නේ. මොනවා හරි කරන්නයි අපිට ඕනේ. ඉතින් ඉවසීමෙන් මේ විදිහට අපිට බලන් ඉන්න ක්‍රියාවලිය තමයි මේ සතිය හරහා අපි පුරුදු කරන්නේ, ප්‍රගුණ කරන්නේ. එහෙම කෙනෙකුට මේ මනසින් වැඩ ගන්න පුළුවන් හැකියාව වෙනවා. තෙරුවන් සරණයි.